සුබම සුබ දවසක් කියලා ඔයාලා හැමෝම ඔන්න ආදරෙන් අදත් පිළිගන්නවා SLDush Academy මගේ channel එකෙන්. ඒ වගේම ඔයාලගේ සමහර විට ජීවිතය වෙනස් කරන channel එක වෙන්නත් පුළුවන්. ඒ නිසා මම කියන හැම දෙයක්ම A to Z අද බලන කෙනෙක් වුණත් මගේ subscribersලා 1000 සම්පූර්ණ වුණා. මගේ subscribersලා සියලු දෙනාටත් අනිවාර්යෙන් යාලත් ආදරෙන් පිළිගන්න ගමන් මගේ අද මේ අලුත් මෙතඩ් එක අනිවාර්යෙන් ෆලෝ කරලා ඔයාලගේ ලයිෆ් එක චේන්ජ් කරන මේ 2023 අලුත් අවුරුද්දවත් චේන්ජ් කරන තව අඩියක් ඉස්සරහට යන සක්සස් වෙන අවුරුද්දක් කරගන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් අනිවාර්යෙන් අදත් මම ඔයාලට සුපිරිම මෙතඩ් එකක් ගෙනාවා. ලොකු වීඩියෝ එකක් නෑ, පොඩි වීඩියෝ එකක්. හැබැයි මම දෙන්නේ හැමදාම ඔයාලට ඕන දේ අවශ්‍ය දේ විතරක් දෙනවා. වෙන කිසිම දෙයක් මගේ වීඩියෝ වල නැහැ. ඒ නිසා ඔයාලා වැඩ කරොත් අනිවාර්යෙන් ඔයාලා ෆලෝ කරොත් මොකද මට හැමදේම කියන්න බෑ. ඔයාලා වැඩේ මට කරන්න බෑ. හැබැයි මම ඔයාලට යන පාත් එක යන පාර කොහෙටද යන්න ඕනේ, කොහොමද කරන්න ඕනේ, මොකද්ද කරන්න ඕනේ, මොනවාද ටූල්ස්, මොන ක්‍රමයක්ද කරන්න ඕනේ කියලා මම ඔයාලට පෙන්වලා දෙනවා. ඒ වගේම මේක රියල් ඇත්ත, හරි මෙතඩ්, හරි ක්‍රම. ඒ නිසා අලුතෙන් මගේ channel එක බලන කෙනෙක් නම් අනිවාර්යෙන් සබස්ක්‍රයිබ් කරලා හෙල්ප් එකක් විදියට මගේ වීඩියෝස් වලින් චුට්ටක් හරි පොඩි හරි දෙයක් ඔයාලා ජීවිතේට ගන්න පුළුවන් වුණොත් සමහරවිට ඔයා ඉස්සරහදී හරි ඔයාට දෙයක් කරලා පොඩි දෙයක් හරි කරලා ඔයාට earning එකට ඔයාට online එකේ කොහොමත් වින් කරන්න පුළුවන්. මගේ වීඩියෝස් ඔක්කොම බලන්න. අනිවාර්යෙන් බැලුවොත් ඔයාට කොහොමත් වින් කරන්න පුළුවන්. ඒ වගේම අදත් ඒ වගේම බලලා අලුත් කෙනෙක් නම් සබස්ක්‍රයිබ් කරලා මට එක ඉන්න. අනිවාර්යෙන් එකත් කියන ගමන් වීඩියෝස් ඔක්කොම ස්කිප් කරන්න නැතුව බලන්න. මොකද මේකේ හැම වචනයක්ම සමහරට ඔයාලට වැදගත් වෙයි. ඒකත් කියන ගමන් ඔයාලට සුබ 2023 අවුරුද්දක් වේවා හැමෝටම. රයිට්, අද මම ගේන්නේ ඇත්තටම සුපිරි මෙතඩ් එකක්. ඔයාලා ලොකු ඔපසරියක ඔයාලට එක වෙබ්සයිට් වල ඔයාලට ගොඩක් වෙබ්සයිට් වල මේකෙන් earn කරන්න පුළුවන් නිසායි මම කියන්නේ A to Z බලන්න. අද මම ගේනවා ඔයාලට මෙන්න මේ වගේ mediums වගේ සයිට් එකකට ඔයාලා ආටිකල් දාලා එතකොට PeoplePerHour වගේ එකකට ඔයාලා එතකොට ඒ වගේ ඔයාලා ආටිකල්ස් දාලා ඔයාලා අලුත්ම විදිහට ඔයාලට සුපිරිම රෑන්කින් වෙන විදිහට ඔයාලට ආටිකල් දාලා ඔයාලට වින් කරන්න, ඔයාලා සක්සස් වෙන්න, සල්ලි හොයන්න, ඩොලර්ස් හොයන්න පුළුවන් විදියක් මම ඔයාලට අද හොඳ සුපිරිම ටූල් එකක් ඔයාලට දෙනවා. ඒ නිසා A to Z බලන්න. ඔයාලට මේ writing and translate කියන එකේ ඔයාලට පුළුවන් බලන්න. creative writing, එතකොට content writing, එතකොට මොනවාද මේ research writing special, මේ වගේ ඒවා all writing and translation, මේ හැම එකටම මම අද කියන මේ tool එක අනිවාර්යයෙන් වැදගත්. ඒ වගේම vocal media එකේ ඔයාලට සල්ලි හොයන්න පුළුවන් සුපිරියටම. ඒ වගේම ඔයාලා සුපිරි ආටිකල් එකක් හරියටම හරි මෙතඩ් එකේ හරි පාත් එකේ ඔයාලට මම ලියන්න පුළුවන් genuine විදිහට ලියන්න පුළුවන් ක්‍රමයක් කියලා දෙනවා. ඒ නිසා A to Z බලන්න. ඒකත් කියන ගමන් ඉස්සල්ලා මම පටන් ගන්නම් මොකද්ද මේ ඔයාලට දෙන tool එක. මෙන්න මේ listverse. මෙන්න මේකේ listverse එකේ අනිවාර්යයෙන් ඔයාලට සුපිරිම ගේමක් ගහන්න පුළුවන්. මේකේ මොකද්ද ස්පෙෂල් කියලා මම ඔයාලට කියන්නම්. ඒ වගේම අනිවාර්යෙන් දිගටම බලන්න, ස්කිප් කරන්න එපා. මොකද පොඩි වීඩියෝ එකක් ගේන්නේ. ඒක ඔයාටත් වැඩගත් නෑ, නැත්තම් මට වැඩකුත් නෑ. ඒකයි මම කියන්නේ ස්කිප් කරන්න එපා. පොඩි වීඩියෝ එකක් ගේන්නේ. මේක ලොකු දෙයක් ඔයාලට මම දෙනවා. ඒ නිසා බලන්න. මෙන්න මේකේ ඔයාලට තියෙන්නේ ඔයාට Google එකෙන් ගන්න බැරි දේවල් මේකෙන් එකට සුපිරියටම එක තැනකින් ගන්න පුළුවන්. මේකේ තියෙන්නේ ලෝකේ තියෙන top 10 high කියන රෑන්කින් වල හොඳම ගිය ආටිකල් තියෙන්නේ top 10, top 5. ඒ වගේම හරිම top 10. එතකොට මේ ආටිකල් වලට එක කැටගරි එකකින් නෙමෙයි, වට හැම කැටගරි එකකින්ම තියෙනවා නම් ඔයාට මේවා අරගෙන ගේමක් ගහන්න පුළුවන්. ඒකත් මම කියලා දෙන්නම් කොහොමද මේ ගේම ගහන්නේ කියලා. මොකද මේක gediya පිටින් දැම්මොත් ඔයාට කවදාවත් යන්න බෑ. මොකද copyright issue එක වදිනවා අනිවාර්යෙන්. ඒ නිසා ඒකට මම ඔයාලට method එකක් කියලා දෙනවා. ඒ නිසා අනිවාර්යෙන් දිගටම බලන්න. මේක බලන්න listverse. මේකේ ඔයාට තියෙනවා ඕන තරම් මේ බලන්න කැටගරි තියෙනවාමයි.
මේ එන්ටර්ටේන්මන්ට් ගේමින් නම් මියුසික් නම් පොප් එතකොට ජෙනරල් නොලෙජ් එතකොට පොත් ගැන තියෙන හිස්ට්‍රිය ගැන තියෙන එතකොට ෆැක්ට් ලයිෆ් ස්ටයිල් එකේ ඕල් ලයිෆ් ස්ටයිල් එකේ තියෙන ෆුඩ් ගැන වට ආහාර ගැන හෙල්ත් ගැන ස්පෝර්ට් ගැන ට්‍රැවල් ගැන සයන්ස් සයිඩ් එකේ ඕන ඇනිමල්ස් ගැන මොනවද රිසර්ච් එකක් කරන්න ඕනද ඔයාට හියුමන් වර්ල්ඩ් එක ගැන ස්පේස් එතකොට මේ ටෙක්නොලොජි ගැන ඔයාට මොන හරි ආටිකල් টොප් 10 හොඳම ආටිකල් සුපිරිම හොඳම ආටිකල් ටික ඔයාට ගන්න පුළුවන් නම් මේකෙන් ඔයාට මොනවද කරන්න බැරි ඒ නිසායි මම ඔයාට මේ ටූල් එක ගෙනාවේ මාත් එක්ක ඉන්න අය අනිවාර්යෙන් මං කිව්වා ඔයාලට සුපිරිම හොඳම මෙතඩ් මං ගේනවා ඒ නිසා මාත් එක්ක ඉන්න අය අනිවාර්යෙන් වින් කරලා තැන්න මං ගෙනියනවා ඒකයි මං කියන්නේ ඔයාට දඟලන්න ඕනේ නටන්න දෙයක් නැහැ ඔයාට කිසිම ස්කිල් එකක් දැනුමක් ඕනේ නැහැ ඔයාලා තියෙන්නේ මේකේ තියෙන ටෙක් කොපි කරලා අරගෙන මම මේ කියන මෙතඩ් වලින් මම දෙන මේ ක්‍රමයට මේ ස්ටෙප් වලින් ස්ටෙප් බයි ස්ටෙප් ඔයා යන්න ගිහිල්ලා ඔයා අනිවාර්යෙන්ම මෙතනින් ගේමක් ගහගන්න. ඒතකොට මෙතන තියෙන ඕන මම නිකම් එක්සාම්පල් එකක් ගන්න ලයිෆ් ස්ටයිල් එකේ හෙල්ත් කියන එක ඔයාලා දන්න ගොඩක්ම ජනප්‍රියම නිච් එකක් මාතෘකාවක් බලන්න මේකේ තියෙනවා টপ 10 මේ බලන්න හැමදේම টপ 10 මේවා ඔයාලා හරියටම ඉංග්‍රීසි දන්නේ නැත්නම් මොකද අපේ ලංකාවේ සුද්ධු නෙමෙයි ඉන්නේ ඒ නිසා ලැජ්ජ වෙන්න දෙයක් නැහැ මේක ක්ලික් කරලා මේක Google Translate ඔයාලා දන්නවා Google Translate Google එකේ ගිහිල්ලා ඔයා translate කරලා බලන්න සිංහලෙන් තියෙනවා එතකොට බලන්න මේ මම නිකන් ගන්න මේ 10 things your mind be මේක ස්නායු වලට සම්බන්ධ එකක් ඒ කියන්නේ කොහොමද ඒක වෙන්නේ කියලා ඔයාලට කියනවා එතකොට මේ medicine that work but we don't know why මේ බලන්න මේ වගේ ඒවාට පුළුවන් මේ වගේ ආටිකල් අනිවාර්ය ලෝකේ හැමදෙනාම බලනවා ඒ නිසා මෙඩිසින් සයිඩ් එකේ මේ පළවෙනි පේජ් එක සෙකන්ඩ් පේජ් එක ඕන තරම් පේජ් තියෙනවා මේ බලන්න හැම එකක්ම top 10 යන ඒවා top 10 කියන එක මොකද top 10 කැටගරිය තමයි සාමාන්‍ය Google එකේ වුණත් රෑන්කින් උඩම තියෙන්නේ මොකද ඒක සාමාන්‍ය නීතියක් ඒ කියන්නේ ඒක ඇල්ගොරිතම් එකේ අර YouTube වගේ මේකත් ඇල්ගොරිතම් එකේ වෙනම සයිඩ් එකක් තමයි මේක ඔයාලා දන්නවත් ඇති නොදන්නාට මම කියන්නේ top 10 top 5 top 2 ඔය top කියන ටොපික් එකකින් යන ඒවා අනිවාර්යෙන් රෑන්කින් වෙන ඒවා ඒකයි මම මේ ගෙනාවේ අනිවාර්යෙන් සවට ආටිකල් එකක් ලියනවා නම් ආටිකල් ජෙනරේට් කරනවා එතකොට අපි PeoplePerHour එකේ එතකොට ඔයාලට තව පුළුවන් 5 එකේ Upwork එකේ ඔයාලට ගිග් දාලා ඔයාලට මේ වගේ සුපිරි ආටිකල් ඔයාලට මේ ඩීටේල්ස් හොයාගෙන ඔයාලට ගේමක් ගහන්න පුළුවන් ඒකයි මම මේ ගෙන හැම කැටගරි එකකින්ම තියෙනවා නම් ඔයාලට මීට අමතරව ඔයාලට මම අනිත් එක වෙන්නන්නම් මේ ලයිෆ් ස්ටයිල් එකේ ෆුඩ් ගැන ඕනනම් ඔයාලට ෆුඩ් වලින් එන ඒවා ඔයාලට টপ 10 බලන්න මෙතන ෆුඩ් ගැන හැම දෙයක්ම টপ 10 ඒවා තියෙන ඔක්කොම টপ 10 කැටගරි ඔයාලට මේ ටොපික් එකම දාලා ඔයාලට අනිත් ඒවා ගන්න පුළුවන් මේ බලන්න top breakfast food from around the world you need to try මේ බලන්න මේ වගේ සුපිරි ඒවා මේ 10 most nutritional McDonald's happy meal toys මේ වගේ සුපිරිම ලෝකේ බලන ඒවා ඒ නිසා මේවා follow කරලා මේවා බලන්න මේ top 10 world food people at the during the guest මේ බලන්න හැම දෙයක්ම තියෙනවා ඒ නිසා මේකෙන් සුපිරිම ගේමක් ඔයාලට ගහන්න පුළුවන් ඔයාලට මන් නිකම් මේ spice lover need to eat at least once මේ වගේ එකක් මන් නිකම් මේකක් ඔයාලට ක්ලික් කරලා බලන්න මේ ආටිකල් එක ඔක්කොම තියෙනවා එකේ නම් 10 වෙනකම් මේ බලන්න ඔයාලට තියෙන්නේ මේවා ගන්න ඕනේ ඔයාලට Canva එකෙන් ඕන වීඩියෝස් හදන්න පුළුවන් මම හැම වීඩියෝ එකෙම ගොඩාක් වීඩියෝ වල මම ඔයාලට කියලා තියෙනවා royalty free copyright වදින්න තියෙන වීඩියෝස් ෆොටෝස් ගන්න තැන් පික්සල් මේ වගේ ඒ නිසා ඒවෙන් අරගෙන ඔයාලට ඕන වීඩියෝස් හදන්න පුළුවන් ඔඩියෝස් හදන්න පුළුවන් මේවට ඇතුල් කරන්න පුළුවන් මේවා ගන්න එපා මේවා දාන්න එපා ඔයාලට තියෙන්නේ ඔයාලට මං කියනවා මේක අරගෙන මෙන්න මේ ස්පින් බෝට් කියන එකට දාලා රීරයිට් කරලා මෙතෙන්ද පේස්ට් කරපු ගමන්ම ඔයාගේ මේ ආටිකල් මේවා ඔයාගේ බගිනේ මන් නිකන් මෙන්න මේ ටික ඔයාලා මන් මේ පොඩි කොටසක් ඔයාලට පෙන්නන්නම් මේ කොහොමද වෙනස් වෙන්නේ කියලා මන්නම මෙන්න මේ කොටස මම ඔයාලට අරන් පෙන්නන ස්පින් බූට් එකේ කොහොමද වෙන්නේ කියලා බලන්න මේක මෙන්න මේ විදිහට දුන්නාම මෙයා වෙනම විදිහට මේ අදහසම මේ විස්තරයම අපිට දෙනවා
ඇඩ්වාන්ස් එකෙන් නෙමෙයි සෝරි ඇඩ්වාන්ස් එකෙන් දෙන්න බෑ අපිට. ඒතකොට කුවල් බෝට් එකට යන කුවල් බෝට් එකෙන් ඔයාලට ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ස්ප්‍රින් බුට් එකෙන් කරන්නත් පුළුවන්. බේසික් ස්පින් කියන එක අපි දුන්නට පස්සේ මෙන්න මෙතන මේ අදහසම මෙතනින් වෙන විදිහට ලියලා දෙනවා. ඒ නිසා මේ දෙකම එකයි. හැබැයි මේම ලියලා දැම්මම කොපිරයිට් වදින්නේ නැහැ. ඔයාලට ඕන නම් තව වර්ඩ් ටිකක් ඔයාලට මෙතනින් ඇඩ් කරගන්න පුළුවන්. ඔයා ඉංග්‍රීසි දන්නවනම් නැත්නම් ඔයාලට පොඩි දේවල් තව ඇඩ් කරලා මේ බලන්න මේක මේ විදිහටම මේ මුලින් පටන් ගත්තන මේ සම්පූර්ණ වෙනස් කරලා තියෙන්නේ. ඒ නිසා ඔයාලට කිසිම අවුලක් නැහැ. මේක ඊට පස්සේ කොපි මෙතනින් කොපි කරලා ඔයාලට මෙන්න මේ වෝකල් මීඩියා නැත්නම් මීඩියම් එකට මෙන්න මේව පේස්ට් කරන් තියෙන නිසා ඔයාලට කිසිම අවුලක් නැහැ. මෙව්වට ඊට පස්සේ ඔයාලට තව ගේමක් තියෙනවා Digistore 24 affiliate එකේ link දාන්න පුළුවන්. T-Spin එකේ ඔයාලට link එක දාලා ඔයාලා T-Spin එක ගැන දන්නවා. T-Spin කියන landing page එක හදාගන්න ඔයාලට ඒකත් බෑ නම් මම ඒකත් පෙන්නන්නම්. T-Spin කියලා T-Spin sorry Linktree එකේ ඔයාලට මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් එන්නේ. මෙන්න මේ වගේ Google එකේ සර්ච් කරාම Linktree එකේ ඔයාලට මෙන්න මේ වගේ එකක් ආවට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා sign up කියලා. sign up කියන එකට ගියාට පස්සේ ඔයාලට මේ වෙන්න මේ sign up ගියා ඔයාගේ සාමාන්‍ය විස්තරය දාලා වෙන්න වගේ ලස්සන landing page එකක් එනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේකට මෙන්න මේ වගේ link දාලා මේ Digistore එකේ link එක දාලා ඔයාට තියෙන මේකේ link එක දාන්න තියෙන මේවට. ඒ නිසා මෙන්න මේ link එක දාන්නේදී ඔයාට ඇත්තටම මෙන්න මෙතන link එක දාන්නේ. මෙන්න මේ ඔයාට ඕන තැන select කරලා මෙන්න මේ දම්වැල වගේ තියෙන තැනට ඔයාට link එක paste කරන් තියෙන්නේ. right Digistore එක ගැන ඔයාට මම කියන්න ඕනේ. ඔයා දන්නවා Digistore 24 ගැන affiliate තියෙන තැනක්. එතනින් ඔයාට මේ category එට අදාළ අනිවාර්යෙන් product එකක් දැම්මොත් ඔයාට local commission වලට යන්න පුළුවන්. ඔයාට ආයි මේක කියන්න අවශ්‍ය නැහැ. මොකද ඔයාලා පොඩි අය නෙමේ. අනිවාර්යෙන් ඔයාලට තේරෙනවා Digistore 24 ගැන අපිට commission දෙන website එකක්. ඒක අපිට බාන්න දෙනවා අපිට broker කෙනෙකුට අපිට මැද ඉඳලා අපිට යාලා දෙන බාන්නේ විකුණලා දෙන මට අපිට කමිෂන් එකක් දෙනවා. ඒක තමයි KTM සිංහලෙන් කිව්වොත්. ඒ නිසා ඔයාලා මෙතන ඕන තැනක් සිලෙක්ට් කරලා ඔයාලට මෙතන මේ ඕන තැන සිලෙක්ට් කරලා මෙතන දම්වැල වගේ දාලා තියෙන තැන ක්ලික් කරලා ඔයාලා link එක දාලා මේක සාමාන්‍ය විදිහට post කරන්න publish කරන්න තියෙන්නේ. right මේ හැම එකේම ওই විදිහට ඊට අමතරව පුළුවන් මේක මම කියන්නම් තව ක්‍රමයක් මෙන්න මේ writing and translate කියන එකේ ඔයාලට පුළුවන්. මම ඉස්සලා වගේ කිව්වට research ඔයාලට කරන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ වගේ research ඕනනම් මේ research කරන line ඔයාලට එහෙම කරන්න පුළුවන්. මේ research writing කියන එකට ඔයාලට gig එකක් දාලා මේ බලන්න වචන මේ ඔයාලට details ඔයාලට ඕන තරම් මෙන්න මේකෙන් ගන්න පුළුවන්. මේකෙන් ඕන category එකකින් ගන්න පුළුවන් නම් මේකේ ඕන science side එකෙන් නම් animal side එකෙන් ඔයාලට මේ research කියන එක ඔයාලට සුපිරිම ගේමක් ගහලා line එකක් ගහන්න පුළුවන්. ඒ නිසා මේක බලන්න මේ ගන්න $75යි මේ writer 2k words article on medicine මේ medical psychology biology මේවා ඔයාලට ගන්න පුළුවන්. right එහෙනම් ඔයාලට තවත් මොනවාද මේවෙන් සුපිරි ගේමක් ගහන්න පුළුවන්. මේ create මේ $80යි $110යි writer 3000 word about academic write and research work writing ඔය මේ හැමදේම ඔයාලට ගන්න පුළුවන් නම් තවත් නිකන් ඉන්න එපා. ඒ නිසා මේ වගේ වැඩ කරන්න මේවට මහන්සි වෙන්න. මොකද රුපියල් 2 වැඩ කරන්න එපා. මේවා මහන්සිලා මාසයක් මහන්සිලා හරි ඔයා දාන්න ආටිකල් ඔයාට බින් කරන්න පුළුවන්. ඊට අමතරව මේ ක්‍රමෙම තියෙනවා 5 එකෙත් මේ ක්‍රමෙම තියෙනවා Upwork එකෙත් තියෙනවා. ඊට අමතරව රෂියන් වෙබ්සයිට් kwork.com එකෙත් තියෙනවා. right ඔය common tools ටික දෙන්නේ ඔයාලා ගොඩ යන්න. අනිවාර්යෙන් ඔයාලට වැඩ කරොත් වින් කරන්න පුළුවන්. හැබැයි එක දවසෙන් නම් වින් කරන්න බෑ. ඒකත් කියන ගාව මහන්සි වෙන්න ඕන. දිගින් දිගටම අනිවාර්යෙන් මේවා දාන්න ඕන. ආටිකල් එකක් දාලා හරියන්නේත් නෑ. ඒ නිසා ඔයා විභාගෙන් ලිව්වද භාගෙන් ලියලා හරියන්නේ නෑ වගේ අනිවාර්යෙන් විභාගෙත් හරියද හරියට දිගටම නෑ. මොකද උඩින් පල්ලේ ලිව්වොත් ඒ ලකුණු නෑ වගේ ඔයා ෆේල්. ඒ නිසා මේ සබ්ජෙක්ට් එකෙත් ඔන්ලයින් සල්ලි හොයන සබ්ජෙක්ට් එකෙත් මේ මාකට් එකෙත් තියෙන්නේ අමුතුම තියරයක්. ඔයා දිගින් දිගටම ඕක තමයි තියරිය.
ඔය දේ කරේ නැතුණු කවදා වින් කරන්න බෑ. මටවත් බෑ ඔයාටවත් බෑ. ඒ නිසා ඔයාට මේකෙන් සුපිරි ගේමක් ගහලා ඔයාට ඕන ආටිකල් එකක් කරන් ස්ප්‍රින් බුට් ගිහිල්ලා මේ වගේ දාලා මේ පැත්තේ එන මේ ටික කොපි කරලා ඔයාට මේ වෝකල් එතකොට මේ වගේ වට නැත්තම් PeoplePerHour එකේ ඔයාට මේ ජොබ් වලට දාන්න පුළුවන් ගිගයක් හදලා. ඒ නිසා sorry මේ හැමදේම link tree එක හරහා යන්න. මොකද ඒක ඔයා safety. ඒ නිසා ඔයාට direct දාන්නවා නම් direct දාන්න පුළුවන්. gap.com එකෙත් මේ ක්‍රමෙම තමයි තියෙන්නේ. gap.com එකේ කෙලින්ම දාන්න පුළුවන්. හැබැයි link එක short කරලා දාන්න ඕනේ. link short කරලා දාන එකේ ඔයාට tinyurl.com tinyurl.com එකට ගිහිල්ලා ඔයාට link එක දාලා එතන පොඩි දෙයක් තියෙන පොඩි box එකක් තියෙන එතන link එක දාලා ඒක short වුණාම copy වුණාම ඔයා කෙලින්ම ඔයාට gap.com එකට කෙලින්ම දාන්න පුළුවන්. right ඒකත් කියන ගමන් ඔයාලා අද මේ ටික පටන් ගන්න. ඔයාලා මේ තේරෙනවා publish කරන්න දෙනවා. ඔයාලා මේ link දාන විදිහත් මම කිව්වා. Digistore 24 ගැන ඔයාලා මම කියලා තියෙන my videos බලන්න මම ගොඩක් ඒවා තියෙනවා. ඒ වගේ link දාලා ඔයා success වෙන්න ඔයාලට ඒතකොට income source දෙක තුනක් තියෙනවා. මේ වගේ ඔයාලට ගෙවනවා. වචන ගානට ගෙවනවා. ඒ වගේම ඔයාට ඒතකොට මේකෙන් ඔයාට customers ලහලා ඔයාට අනිවාර්යෙන් gig එකක් දාලා ඔයාට ගේමක් ගහන්න පුළුවන්. ඒ නිසා content writing එකේ ලොකු ගණන් ගෙවනවා මේවට. ඒකයි මම කියන්නේ මේ ඩොලර්ස් 15 නම් මේක එහෙමයි. research writing මම ඔයාලට පෙන්නවා. research writing එකේ ලොකු ගණන් දෙනවාට research writing එකේ සුපිරි ගේමක් ගහන්න බලමු. මොකද research එකට අදාළ සියලුම තොරතුරු මේකේ තියෙනවා නම් අනිවාර්යෙන් මේ වගේ earning වලට ඔයාලට යන්න පුළුවන්. අනිවාර්යෙන් මේ research writing කියන එක වගේ ගියක් දාන්න ඔයාලට අනිවාර්යෙන් ගේමක් ගහන්න පුළුවන්. මොකද ඔයාලට top 10 category තියෙන හැම science side social ඒතකොට lifestyle knowledge හැමදේම මේකේ තියෙනවා නම් ඔයාලට mix කරලා සපල් කරලා ඔක්කොම කරලා ඕන දෙයක් කරලා ඔයාලට මේක ස්ප්‍රින් බුට් හරි coil butt හරි දාලා rewrite කරලා දාන්න. මම guarantee කරනවා අනිවාර්යයෙන්ම හරියට මාසයක් එක දිගට වැඩ කරන්න. ආටිකල් දවසට 10 ගණන් දාන්න. 10 ගාලා 300ක් දාන්නවා. අනිවාර්යෙන් ඩොලර්ස් 500ක් හරි අනිවාර්යෙන් වන්න පුළුවන්. ගේම එච්චරයි. අදම වැඩේ පටන් ගන්න. ඔය දේ මට ඔයාලට කියන්න ඕනුනේ. අදම වැඩේ පටන් ගන්න ඔයාලා වින් කරන්න සක්සස් වුණ දවසට මට මැසේජ් එකක් දාන්න. මම කියන විදිහට අනිවාර්යෙන් එක දිගට දවස් 30ක් නැත්තම් 45ක් ඔය ටික කරන්න මේ බෝකල් එකේ මීඩියම් එකේ ඒතකොට PeoplePerHour 5 එකේ Upwork එකේ එතකොට ඔය kevek.com ඔයගේ gig දාලා වගේ ගේමක් ගහන්න. right ඔය ටික තමයි මට කියන්න උනේ. මේකෙන් ඔයා සුපිරිම ගේමක් ගහගෙන ඔයාගේ life එක success කරගන්න. එහෙනම් අද නම් මේ වීඩියෝ මෙතනින් නවත්තනවා. ඔයාලට ජය පතමින් සුබම සුබ 2023 අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් ඒ වගේම අලුතෙන් එන කෙනෙක් නම් අනිවාර්යෙන් දෙයක් ගත්තොත් අනිවාර්යෙන් මං ඉල්ලන්නේ subscribe කරගෙන යන්න. පොඩි touch එකක් දීලා යන්න subscribe button එකට. ඒක ඔයාලට පාඩු වෙන්නේ නැහැ. ඔයාලට මම ඉස්සරහට ඔයාලට හැමදේම කියලා දෙනවා. මීට වඩා හොඳ earning method වලට කියනවා. ජය වේවා හැමෝටම සුබ දවසක්.